එහෙනම් අපි අලුත්ම Thunderjet EQ320 4 machine එක පිළිවෙල වලට අද අපි try කරනවා. මේ මාත් එක්ක ඉන්න නිලන්ත තමයි මැෂින් එකේ අලුත්ම අයිතිකරු. නිලන්ත කොහොමද මැෂින් එක දැක්ක ගමන් මොනවද හිතෙන්නේ? තාම අපි මැෂින් එක ගෙනල්ලා මෙතන ෆික්ස් කරන්න පටන් ගත්තා විතරයි. ඔව් මැෂින් එක ගැන කතා කරන්න දෙයක් නෑ, වචන නෑ. දැකලා තියෙන මැෂින් වල හැටියට මේක නම් ඉතින් ඇත්තටම සුපිරියක් තමයි ඉතින් කියන්න දෙයක් නෑ. මේ ඇත්තටම සතුටුයි ඕගොල්ලන්ගේ සර්විස් එක, කොහොම ස්ටාෆ් එක මේ දේවල් එක්ක ඇත්තටම සතුටුයි. මේ මට මාර සැටිස්ෆයිඩ්, මොකද මම හයිලි රෙකමන්ඩ් කරනවා ඩීපක් එක. මේ මිස්ටර් නිරෝෂන් විශේෂයෙන්ම මිස්ටර් නිරෝෂන් නිසා තමයි මම මේ මැෂින් එකට යන්න මූලිකම හේතුව. මොකද මිස්ටර් නිරෝෂන් මට මුල ඉඳලම මැෂින් එක ගැන රෙකමන්ඩ් කරා. මම ඇත්තටම මැෂින් එක දැක්කෙත් නෑ මිස්ටර් නිරෝෂන්ගේ රෙකමන්ඩ් එක අනුව සහ ඒ එක්ස්ප්ලেইন කරපු දේවල් අනුව ඒ to Z මට ඔක්කොම මැෂින් එක සම්බන්ධව මිස්ටර් නිරෝෂන් එක්ස්ප්ලেইන් කරා. ඉතින් ඒ දේවලුත් එක්ක මම තීරණය කරා මේ මැෂින් එකට යනවා කියලා. ඇත්තටම මේ කියපු දේවල් වගේම 100%ක් ඇත්තම තමයි. ඉතින් ආයි කතා කරන්න වචන නෑ. ඉතින් ඇත්තටම සතුටුයි. මේ ඒ වගේම 100% මැෂින් එකේ තියෙන ෆීචර්ස් සහ සියලුම දේවල් ඒ විදිහටම තියෙනවා. හරියටම හරි. මම ඇත්තටම නිලන්ත කිව්ව එක හරි. නිලන්ත මැෂින් එක දැක්කේ අද. මම නිලන්තට මැෂින් එක ෆොටෝ එකක් විතරයි පෙන්නලා තිබ්බේ. අද තමයි නිලන්ත ඇස් දෙකෙන්ම දැක්ක මැෂින් එක. ඉතින් අපි නිලන්තට තමන් දකින්න නැතුව කලින් ඇස් පන අපිට දකින්න නැති මැෂින් එක අද දැකලා ඔව් ඇත්තටම සතුටට පත් වෙලා තියෙනවා. ඉතින් අපි අද විතර නෙමෙයි මේ ජීවිත කාලය පුරා මේ සතුට තියෙන්න පුළුවන් විදිහට මේ සේවාව අපි ලබා දෙනවා. ඉතින් ඩීබග් ඩිජිටල් සෙන්ටර් කියලා කියන්නේ මේ ක්ෂේත්‍රයේ ඉන්න හොඳම ආයතනය සහ එකම ආයතනය මේ වගේ මැෂින් එකක් ලබා දෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ටත් ඒ අවස්ථාවක් තියෙනවා.